Hello boys and girls, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි අප්කමින් ඉවෙන්ට් එකක්. අපි දැන් අගෝස්තු, සැප්තැම්බර්, නොවැම්බර් මාසවල එන්න තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් ගැන අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. ස්කිප් නොකර බලන්න මේක සුපිරිම සුපිරි අප්කමින් වීඩියෝ. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේ තමයි පළවෙනි ඉවෙන්ට් එක. අපිට මේකේ තියෙන සොම්බි සමුරායි, ඒ තව අලුත් සමුරායි බණ්ඩල් දෙකකුයි පරණ සමුරායි ටික රිටර්න් කරනවා. මේවයින් එකක් හරි ගන්න බලන් ඉන්නවා නම් ඔයගොල්ලෝ ජෙම් අඩුම 3000ක්වත් 3500ක්වත් රෙඩි කරගන්න. ඊළඟට අපිට එන්න තියෙන්නේ මෙන්න මේ දෙකේ හොට් ඉවෙන්ට් එකක්. මේ ටික මේක නම් සැප්තැම්බර් මාසේ හරි ඔක්තෝබර් මාසේ හරි එනවා කියලා තියෙනවා. තාම කන්ෆර්ම් ඩේට් එකක් නෑ. ඊට පස්සේ අපිට එන්න තියෙනවා නෝමල් ඩයමන්ඩ් ටොප් අප් එකක්. එම් ජෙම් 100ක් ටොප් අප් කරොත් ජෙම් 100ක් ෆ්‍රී. ඒ වගේම තමයි අපිට සැප්තැම්බර් මාසේ එවෝ වොලට් එකේ මෙන්න මේ රතු පාට හයි ෂොටියයි ස්කාරල් එකයි බලා ගන්න පුළුවන්. මේවා තාම කන්ෆර්ම් වෙලා නෑ මේක හරියටම. ඊට පස්සේ සැප්තැම්බර් හරි ඔක්තෝබර් හරි දෙකේ ෂොටි වගේමයි YT pant ටික ආයිත් එනවා කියලා තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන ඔයා තාම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ අපිට 21 වෙනිදා පාන්දර 1:15ට මෙන්න මේ සුපිරිම සුපිරි ඇනිමේෂන් එක දෙනවා. මේක ජෙම් 1600න් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ෆීමේල් බණ්ඩල් එක අපිට මේ සොරි ඔව් ෆීමේල් බණ්ඩල් එක අපිට බ්ලඩ් මූන් එකත් එක්ක ෆ්‍රී හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වොයිස් කාඩ් මේකයි. ඊට පස්සේ අපිට හම්බ වෙන්න තියෙනවා මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ග්ලූ වෝල් එකක්. මේක නම් සුපිරි මේක ෆ්‍රී දෙයිද දන්නේ නෑ. ෆ්‍රී දෙන කතාවක් කියනවා තාම කන්ෆර්ම් වෙලා නෑ. මේවා හැම. ඒත් ෆ්‍රී දුන්නොත් වාසි හැබැයි. ඊට පස්සේ අපිට 23 25 වෙනිදා එන්න තියා තියෙනවා මෙහිදී ඉමෝට් රොයල් එකක්. අපිට අලුත් ඉමෝට් දෙකකුයි ඊට පස්සේ තව මෙන්න මේ සොම්බි සමුරායි එකයි තව ඉමෝට් දෙකකුයි තමයි ඇඩ් වෙන්න තියෙන්නේ. මේ සර්වර් එකේ තියෙන ඉමෝට් ටික නම් එන්නේ නෑ, වෙන එකක් එන්නේ ඔතෙන්ට. අර අලුතෙන් එන ඉමෝට් එක එනවා, ආයි තව සොම්බි සමුරායි එකක් එනවා. ඒක තමයි දැනට කන්ෆර්ම් නම් වෙලා තියෙන්නේ. තව දෙකක් එනවා මොකක් හරි. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, මොකද ඉක්මනටම 1K ගහන්න ඕන. ඊට පස්සේ අපිට සැප්තැම්බර් මාසේ 4 වෙනිදා එන්න තියෙනවා මෙන්න මේ සුපිරිම නිල් පාට බණ්ඩල් එක. මේක නිකන් EX ජනියාගේ බණ්ඩල් එකට සමානයි. සමාන නෙමෙයි, නිකන් ගරීනා ජනියටම හදලා වගේ. මේක ගන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ ජෙම් 2500ක් 2000ක්වත් රෙඩි කරගන්න ටෝකන් වලින් ගන්නවා නම්. ඉතින් ගයිස් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න, නරක නම් ඒත් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබලා කොහොමද දන්නවා. එහෙනම් අදට අපි ගිහින් එන්නම්.